මෙන්න දැන් ලැබුණු උණුසුම් පුවතක් 2015 ජනවාරි මාසයේ 8 වන දින මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා පරාජය වූාට පසුව නුගේගොඩින් ආරම්භ කෙරූ මහින්ද සුළඟ දේශපාලන ගමනේ ආරම්භක පුරෝගාමීන් කීප දෙනා අතුරින් සමාජ එක්කාකු වීම වරදක් නම් සමාජ ජාතියෙන් සමාව ඉල්ලීමට සූදානම් බව අමාත්‍ය විමල් වීරවංශ මහතා ප්‍රකාශ කර සිටිනවා මේගමුව ප්‍රදේශයේදී මාන්‍ය වෙත අදහස් දක්වමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කර සිටියේ පසුගිය සතියන්තයේ තමන් විසින් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ පක්ෂයේ නායකත්වය සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පත් කළ යුතු බවට සිදු කළ ප්‍රකාශය සම්බන්ධයෙන් එම පක්ෂයේ මහලේකම් නීතිඥ පාර්ලිමේන්තු මන්ත්‍රී සාගර කාර්යවසම් මහතා සිදු කළ ප්‍රකාශයට පිළිතුරු දක්වමින් උපුටා ගැනීම 2015 ජනවාරි මාසයේ 8 වෙනිදා මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා පරාජය වූාට පසුව මහින්ද රාජපක්ෂ මහතා ජයග්‍රාහී ගමනක් ආරම්භ කිරීම වෙනුවෙන් නුගේගුඩින් නැරඹුණු මහින්ද සුළඟේ පුරෝගාමීන් වූ කිහිප දෙනා අතුරින් සමාද එක් අයක වීම වරදක් නම් තමන් ජාතියෙන් සමාව ඉල්ලීමට සූදානම් ඒ වගේම ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපති අපේක්ෂකයා බවට පත් කළ යුතු බව කියමින් ඒ යථාර්ථයක් බවට පත් කර ගැනීමට කටයුතු කිරීම වෙනුවෙන් කැපවීම වරදක් නම් තමන් ජාතියෙන් සමාව ගත යුතුයි සන්ධානය තුළ ප්‍රධාන පක්ෂය වන ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ කියන පක්ෂයේ ඉහළ තනතුරක ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා සිටිය යුතුයි කියන අදහසයි අපි අදහස් කළේ ඒකෙන් අදහස් වෙන්නේ නැහැ මහින්ද රාජපක්ෂ අගමැතිතුමාව ඒ නායකත්ව තනතුරේ නොසිටිය යුතුයි කියලා එතුමයම තනතුරේ සිටින ගමන් පක්ෂයේ ඉහළ තනතුරක් ජනාධිපතිතුමාට ලබා දෙන්න කියලා ඒ තුලින් පක්ෂයට මෙන්ම ආණ්ඩුවේ ඉදිරි ගමනට සුබවාදී තත්ත්වයක් ඇති වෙන්නේ ආණ්ඩුකම ව්‍යවස්ථාවේ කොතනකවත් කියලා නැහැ වෙනත් පක්ෂ ගැන කතා කරන්න එපා කියලා එහෙනම් අපි එක්සත් ජාතික පක්ෂය ජනතා විමුක්ති පෙරමුණ ගැන කතා කරන්නේ මගේ පක්ෂයේ ඉන්නවා කිව්වා විදේශ බුද්ධ්‍යංශ වලින් වැටුප් ගන්න වෛද්‍යවරු දෙන්නෙක් මම ජනාධිපතිතුමාගෙන් ඉල්ලා හිටිනවා පොලිස් ප්‍රතිතුමාට නියෝගයක් නිකුත් කරන්න කියලා ඒ සම්බන්ධයෙන් චෝදනා කළ අයගෙන් ප්‍රකාශයක් අරගෙන සිදුවීම ගැන විමර්ශනයක් ආරම්භ කරන්න කියලා ඔව් සියලු දේවල් බොරු චෝදනා කරනවා අමාත්‍ය විමල් වීරමංස මහතා කියා සිටියා උපුටා ගැනීම අවසන් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නායකත්වය සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පත් කළ යුතු බවට සතියන්ත පුවත්පතක් සමග සිදු කළ ප්‍රකාශය සම්බන්ධයෙන් අමාත්‍ය විමල් වීරවංශ මහතා ජාතියෙන් සමාව ගත යුතු බව ඊයේ දිනේදී මාධ්‍ය හමුවක් කැඳවමින් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පක්ෂ මහලේකම් නීතිඥ පාර්ලිමේන්තු මන්ත්‍රී සාගර කාර්යවසම් ඊයේ ප්‍රකාශ කර සිටියා මෙවැනිම පුවත් ලද සැනින් ඔබ වෙතටම ගෙන්වා ගැනීමට වගතුගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.